ගොඩක් අය මට කතා කරලා කියන දෙයක් තමයි මගේ AdSense account එකේ කලින් මෙච්චර ඩොලර්ස් තිබුණා එහෙම නැත්නම් 50ක් තිබුණා 60ක් තිබුණා 150ක් තිබුණා මේ වෙනකොට ඒකෙන් භාගයක් අඩු වෙලා 150ක් නම් ඔන්න 70කට අඩු වෙලා තියෙනවා. එහෙම නැත්නම් 70ක් වගේ තිබුණා නම් බිඳුව වෙලා තියෙනවා. ඉතින් මේකට හේතුව මොකද්ද කියලා තමයි අද මම වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඇයි එහෙම ඩොලර්ස් ටික AdSense එකෙන් අතුරුදහන් වුණේ. එහෙම නැත්නම් ඉවත් වුණේ ඇයි කියලා මම ඔයගොල්ලන්ට අද කතා කරන්න හිතුවා. ඉතින් channel එකට කවුරු අලුත් කෙනෙක් ඉන්නවනම් මම මිලාම දුශාංක. ඉතින් ඒ වගේම කතා කරන්න ඕන අද කරන වීඩියෝ කරන විදිය වෙනස් වෙලා තියෙනවා. ඒ වගේම ඉන්ට්‍රෝ වගේ දේවල් අඩු වෙලා තියෙනවා. ඉතින් කොහොමද මම හිතුවා අවශ්‍ය දේ කරනවා නම් මේ විදිහට ස්ක්‍රීන් එකේ කොනේ ඉඳලා හරි ඔයගොල්ලන්ට වීඩියෝ කරන එක හොඳයි කියලා. ඉතින් මම මේ වෙලාවේ මගේ මොනිටර් එක දිහා බලාගෙන තමයි කතා කරන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ වෙලාවේ මගේ YouTube channel එකේ dashboard එකේ තමයි දැන් ඉන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මගේ මාසික ආදායම කොහොමද කියලා. ඉතින් ගොඩක් අය මම දැක්ක වීඩියෝස් වල කියලා තියෙනවා 60000ක් වෙනවා කියලා. ඉතින් ඔයගොල්ලෝ පේනවා ඇති ඇත්තටම ඩොලර්ස් මට 21යි තියෙන්නේ views 40000ට. views අනුව ඒක වෙනස් වෙනවා. ඉතින් ඒ වගේම RPM එක අනුවත් ඒ දේවල් වෙනස් වෙනවා. ඉතින් ඒ ගැන නෙමෙයි අද කතා කරන්නේ මේ එන ඩොලර්ස් ප්‍රමාණය. මේ එකතු වෙන ඩොලර්ස් ප්‍රමාණය AdSense ගිණුමට යනවා. හරිද? AdSense එකට ගියන් පස්සේ ඒකෙන් බිඳුව වෙලා තියෙනවා කියලා ගොඩක් අය කියනවා ඊයේත් මට කතා කරා. ඉතින් මම හිතුවා මේ ගැන වීඩියෝ එකක් කරන්න ඕන කියලා. මම මේ ගැන කලින් වීඩියෝස් කරලා තියෙනවා. නමුත් ගොඩක් අය දන්නවා කියලා හිතාගෙන බලන්නේ නැහැ. AdSense ගැන කතා කරනවා කිව්වම මම ඕක ගැන දන්නවා. මම සල්ලි අරගන්නවා. මම දන්නවා. ඒක නිසා ප්‍රශ්නයක් නැහැ කියලා ඉන්නවා. නමුත් ප්‍රශ්නේ ඇති වුණාන් පස්සේ මට කතා කරනවා. නමුත් ගොඩක් අයට මගෙන් උත්තර නැති වෙලා තියෙන හේතුව ඇත්තේ මම වීඩියෝස් කරලා තියෙනවා. මට නිතරම එක්කෙනෙක් නෙවෙයි අහන්නේ. එකම දේ එක්කෙනෙක් නෙවෙයි ගොඩක් අය අහනවා. ඒක නිසා නිතර මට ඒකට උත්තර දෙන්න බෑ. එහෙම වෙනකොට ඔය AdSense සම්බන්ධව තියෙන ප්ලේලිස්ට් බලන්න. YouTube channel එකේ ඕන තරම් ඔයගොල්ලෝ ප්ලේලිස්ට් තියෙනවා. මගේ මෙතන ප්ලේලිස්ට් ගියන් පස්සේ ඔකට බලා ගන්න ලැබෙනවා. YouTube live stream පිළිබඳව තියෙනවා. ඊට පස්සේ YouTube tips and tricks ගැන ඊට පස්සේ motivation video තියෙනවා. monetization සහ AdSense පිළිබඳව. ඉතින් ඒ ගැන තමයි ඔයගොල්ලෝ මේ වීඩියෝ එක දාලා බලනවා නම් AdSense සම්බන්ධ ප්ලේලිස්ට් ටික තමයි බලන්න ඕනේ. එතකොට copyright එහෙම නැත්නම් community guidelines strike ගැන තියෙනවා. ඊට පස්සේ අලුත් update ගැන news ගැන YouTube සම්බන්ධ app review එහෙම නැත්නම් beginners ලට අත්‍යවශ්‍ය වෙන දේවල් මේ වගේ හැම දෙයක්ම මගේ channel එකේ කරලා තියෙනවා. අනිවාර්යෙන් ඔයගොල්ලෝ ගිහින් බලන්න පුළුවන් මේ playlist. ඉතින් අද කතා කරන දේ අනුව අපි monetization tab එකට ගියොත් මෙතන ඔයගොල්ලෝ බලා ගන්න ලැබෙනවා. මම ක්ලික් කරනවා. මම හිතනවා ඔයාලට cursor එක පේනවා ඇති කියලා. සමා වෙන්න කෝල් එකක් එනවා. ඉතින් මේ වගේ කෝල්ස් ඔයගොල්ලෝගෙන් ගොඩක් එනවා. මේ හැම එකටම උත්තර දෙන්න බෑ. මෙන්න මේ වගේ වෙලාවකත් එන්න පුළුවන්. ඉතින් monetization tab එකට ගියන් පස්සේ සමහරලාට getting paid කියන තැන ඔයගොල්ලන්ට set up in progress කියලා තියෙනවා. සමහරලාට මේක complete කියලා ඔයගොල්ලන්ට පැහැදිලි බලා ගන්න ලැබෙනවා. මෙතන ඔයගොල්ලන්ට no action need to right now කියලා මෙතනත් ඔයගොල්ලන්ට තියෙනවා. මේවා මෙහෙම දැක්ක කියලා ඔයගොල්ලෝ බය වෙන්න එපා. හරිද? කිසිම ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. එහෙම දේවල් තිබුණා කියලා. අනිවාර්යෙන් ඔයා හරි විදියට මම කියපු විදියට දේවල් කරලා තියෙනවා නම් ගැටලුවක් නැහැ. ඔයගොල්ලෝ ඔය කිව්වට ගොඩක් දේවල් මම බලන්නේ නැහැ මගේ channel එකේවත්. එහෙම ඇත්තට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා කියලා. මොකද මම දන්නවා එහෙම දෙයක් වෙන්න හේතුවක් නැහැ. හරියටම දේවල් මම කරලා තියෙන නිසා. ඒක නිසා මේ ඔයා දන්න දෙයට වඩා කියන්නේ මම කියලා දෙන දෙයට වඩා සමහර අය එහා ගිහිල්ලා හිතනවා. එහෙම හිතන්න එපා. ගොඩාක් දුරට හිතන්න ගියාම තමයි ගොඩාක් ප්‍රශ්න ඇති වෙන්නේ. ෆෝන් එක පොඩ්ඩක් සයිලන්ට් කරා. ඊට පස්සේ මම දැන් AdSense එක පැත්තට යන්න AdSense ගිණුම් පැත්තට. AdSense එකට මම sign in වෙනවා මෙන්න මේ විදියට. sign in වෙලා ඉවරුනන් පස්සේ මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. හරි. මෙන්න මේ විදියට sign in වුණා. ඉතින් මේ වගේ ඔයගොල්ලන්ට notification වගේ පෙන්නනවා tax form එක පුරවන්න මේව දකීවි. යුක්‍රේන සම්බන්ධව දේවල් ඒව ගණන් ගන්න එපා. tax form එක පුරවලා තියෙනවා නම් මේක ඔයගොල්ලන්ට මෙතන dismiss කරලා දාන්න පුළුවන්. ඉතින් මෙතන දැක්කම ගොඩක් අය බය වෙන දෙයක් තමයි මෙතන මම මේ ගැනත් කියාගෙන යන්න ඕන. add site කියලා තියෙනවා. ඉතින් මෙතන add කරන site එක මොකද්ද? මේ වහනවා. ඉතින් ඔයාලට site එක නැත්තම් මොකටද කලබල වෙන්න දෙයක් නැහැ. add කරන්න අවශ්‍ය නැහැ. ඉතින් මගේ තියෙන විදිය ඔයගොල්ලන්ට පේනවා. ඉතින් පැහැදිලිවම කිසිම දෙයක් add කරලා නැහැ. කිසිම වෙනසක් නැහැ. ඔයගොල්ලෝගේ වගේම තමයි තියෙන්නේ. website එක නැත්තම් ඉතින් කරන්න දෙයක් නැහැ නේ. ඒක නිසා ඒක ගණන් ගන්න එපා. ඊට පස්සේ payment පැත්තට යනවා මම. හරිද? සමහරවිට මේ ක්ලික් කරනකොට මෙහෙම එන්නේ නැහැ. bug ඇති වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලෝ refresh කරලා ගන්න. ගියන් පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න ලැබෙනවා. තාම load වෙනවා. මෙන්න මේ විදිහට $70ක් තියෙනවා. හරිද? $70ක් තියෙනවා. ඔයගොල්ලෝ සමහරට කියයි ඔයගොල්ලෝගේ එහෙම පෙන්වු කරන්නේ නැහැ කියලා. ඇත්තටම calls එනවා මේ අමාරු වීඩියෝ එකක් කරන්න. මෙන්න මේ විදිහට ඩොලර්ස් ටික සමහර අයගේ බිඳුව කියලා පෙන්වනවා ඇති. මගේ මෙතන $70ක් තියෙනවා. හැබැයි මගේ $70 තියෙන AdSense කියන තැන. හරිද?
AdSense මම කියලා තියෙනවා කලින් වීඩියෝ එකේ AdSense කියන්නේ වෙබ්සයිට් එකකින් මොකක් හරි දෙයකින් එන දෙයක් තමයි. කියන්නේ YouTube එකකින් එන රෙවෙනියු එක නෙමෙයි. ඉතින් එහෙම වුණාන් පස්සේ මට මෙතන $100 පිරෙන්නේ නැහැ AdSense වලින් නම්. නමුත් මෙතන මේගොල්ලන්ට වැරදිලා තියෙනවා. මගේ YouTube සල්ලි ටික වැටලා තියෙන්නේ AdSense කියන account එකට. හරිද? payment ඔකල තියෙන payments account කියලා. ඉතින් AdSense කියන account එකට වැටලා තියෙන මට මේක YouTube account එකට තමයි එන්න ඕන. දැන් සමහර අයගේ මෙතන බිඳුව ඇති. බිඳුව දිනට ඕගොල්ලෝ කල්පනා කරනවා ඇති දැන් මම කොහොමද මේ සල්ලි ටික ගන්නෙ මගේ සල්ලි ටික නැති වෙලා කියලා. ඉතින් මම පෙන්නනවා ඔයගොල්ලෝ මගේ YouTube එකේ තියෙන සල්ලි ටිකට මොකද්ද වෙලා තියෙන්නේ ඩොලර්ස් ටිකට මොකද්ද වෙලා තියෙන්නේ කියලා. ඉතින් YouTube ටැබ් එකට ගියන් පස්සේ ඔයගොල්ලෝ පේන ඇති බිඳුවයි. දැන් ඔයගොල්ලෝ පේන ඇති මට මාසික ආදායමක් ගන්න විදියක් නැහැ මෙතන බිඳුව වෙරලා තියෙන්නේ. මේක YouTube එකේ ප්‍රශ්නයක්. ඒගොල්ලෝ මේක හදාගෙන යන ගමන් ඉතින් ගොඩක් අයට ගැටලුව ඇතුළත තියෙන මෙන්න මෙතන. ඔයගොල්ලෝ ටැබ් එක මාරු කරලා බලන්න. ඔයගොල්ලෝ AdSense කියන තැන තියෙනවා කියන්නේ මෙතන වෙබ්සයිට් වලින් මොකක් හරි දෙයකින් එන මුදල තමයි AdSense කියලා පෙන්වු කරන්නේ. ඉතින් මම ඒ ගැන වීඩියෝ එකක් කරලා අනිවාර්යෙන් බලන්න මම ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දාන්නම් අනිවාර්යෙන් වීඩියෝ එක. එහෙම නැත්නම් ඔයගොල්ලෝ ඒ AdSense අප්ඩේට් සම්බන්ධව වෙනස්කම් සම්බන්ධව වීඩියෝ බලන්න ඔක්කොම බලන්න. ඊට පස්සේ මෙතන YouTube කියන ටැබ් එකේ ඔකට බලා ගන්න ලැබෙනවා මගේ තියෙන මුදල. එතන බිඳුව වැටලා තියෙන. නමුත් මට ඒ අදාළ මාසෙදී මේ මුදල ගන්න පුළුවන්. එහෙම මම හිතාමතා වෙබ්සයිට් වලින් එකතු කරලා එහෙම ආපු මුදල නෙවෙයි මම AdSense වලින් AdSense එකට ඇවිල්ලා තියෙන YouTube වලින්ම උපයපු මුදල් ටික නිසා තමයි මෙතන වැරදීමකින් තමයි මේ AdSense කියන account එකට මාරුලා තියෙන්නේ. නමුත් මම payment method එහෙම add කරලා තියෙන නිසා කිසිම ප්‍රශ්නයක් නැහැ. මාසේ අවසානයේ $100 වුණ ගමන් මේ මාසේ 26ට කලින් මට මුදල් ටික ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය ගැන තමයි මට පැහැදිලි කරන්න අවශ්‍ය උනේ. ඒ වගේම කියන්න ඕන ඔයගොල්ලෝ AdSense account එකක් පාවිච්චි කරනවා නම් YouTube account එකක් තියෙනවා නම් දෙකටම එකම email එක තියාගන්න. හදිසියෙන් හරි ඔයගේ YouTube channel එක hack වුණොත් AdSense එකත් එයාට පාවිච්චි කරන්න පුළුවන්. හදිසියෙන් හරි ඔයා AdSense එකට අදාළ email එක වෙන එකක් තියාගෙන හිටියොත් ඔයාට ප්‍රශ්නයක් නැහැ. ඔයාට channel එක recovery කරගන්නත් උදව්වක් වෙනවා වෙන email එකක් භාවිතා කරලා තිබුණොත්. ඒගොල්ලෝ විස්තර අහනවා AdSense එක සම්බන්ධයෙන්. ඉතින් ඒක නිසා ඒව මත තියාගෙන ඉතින් ඔය වගේ දේවල් ටිකක් තමයි ඔයගොල්ලෝ කියලා දෙන්න ඕන. අනිවාර්යෙන් මෙතන මොනටයිසේෂන් ටැබ් එකේ මොන හරි වෙන error එකක් තිබුණොත් මේ දේවල් නැතුව මොකක් හරි step 1 2 3 කියලා තිබිලා මොකක් හරි error එකක් තිබුණොත් in progress කියලා තිබුණොත් ඒවා දවස් කීපයකින් fix වෙනවා. ඒගොල්ලෝ review කරනවා. එහෙම නැත්නම් check කරලා බලලා තමයි මොනටයිසේෂන් ගන්නකොට ඔයගොල්ලන්ට බලා ගන්න ලැබෙන. ඒ ගැනත් මම වීඩියෝස් කරා හැමදේම බලන්න. මොනටයිසේෂන් apply කරන්න කලින් මොනවද කරන්න ඕන? මොනටයිසේෂන් apply කරනකොට මොනවද කරන්න ඕන? ඊට පස්සේ මොනවද කරන්න ඕන කියලා මම හැම වීඩියෝ එකක්ම කරලා ඇති. අනිවාර්යෙන් ඒක බලලා ඉගෙන ගන්න දැනුමක් ගන්න. ඉතින් ඔය ගැන තමයි AdSense ගැන මට කියලා දෙන්න අවශ්‍ය උනේ. ඔයාගේ ඩොලර්ස් ටික හැංගිලා තියෙන බලන්න මේ ටැබ් එක ඇවිල්ලා තියෙනවා නම් අනිවාර්යෙන් වෙන තැනක ඔයාගේ ඩොලර්ස් ටික ඇති. මගේ මෙතන YouTube කියන තැන බිඳුවයි. නමුත් මගේ මේ AdSense කියන තැන තියෙන නිසා මට බය වෙන්න දෙයක් නැහැ. අනිවාර්යෙන් ඩොලර් 100 මේ මාසෙ වෙනකොට එකතු වෙනවා. ඉතින් මාස 5කට පස්සේ තමයි මම මේ ඩොලර් 100 ගන්න. ඉතින් ඔයාලට පේන ඇති රෙවෙනියු එකේ අඩුවීම. මෙතන ගියොත් එහෙම මාසිකව ඩෑෂ්බෝඩ් එක උඩ බලා ගන්න පුළුවන් ඩොලර් 21යි views 40000ටම. ඒ කියන්නේ RPM එක ගොඩක් අඩුයි. ඉතින් ඔන්න වගේ දේවල් ටිකක් තමයි මේ දවස්වල මට නිතර අහන්න ලැබෙන්නේ. කෝල්ස් ගන්න ඒකට තමයි ගොඩක් අය. ඉතින් මම හිතනවා වීඩියෝ එක හොඳ වෙයි කියලා අනිවාර්යෙන් වීඩියෝ එක හොඳට ලයික් කරන්න, subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ බෙල් එකෙන් ක්ලික් කරොත් අපිට පුළුවන් මේ වගේ වීඩියෝස් ඉදිරියට ගෙන්න ගන්න. ඒ වගේම කමෙන්ට් කරන පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයාට එහෙම ප්‍රශ්නයක් තියෙනවා විසඳුනා නම් අනිවාර්යෙන් කමෙන්ට් එක කරන්න. කිසියම් දෙයක් ඔයා කමෙන්ට් කරනවා නම් අනිවාර්යෙන් වීඩියෝ බලලා කමෙන්ට් කරන්න. එහෙම නැති ඒවට මම උත්තර දීලා නැතුව ඇති. පරණ කමෙන්ට් වලට නම් ගොඩක් ඒවට උත්තර දෙන්න බැරි වුණා. එහෙම නැතුව තියෙන දේම අහනකොට මම උත්තර දෙන්නේ නැහැ. මොකද ඔයාගේ බුද්ධිය පාවිච්චි කරලා ඔයා හිතන්න ඒ වගේම වීඩියෝස් බලන්න. එතකොට ඔයාට ඒ වගේ ප්‍රශ්න ඇති වෙන එක නැහැ. ඒ වගේම ෂෙයා කරන්න කැමති නම් යාළුවෝ අතර මේ වගේ තවත් වීඩියෝ එකක් හැමතිරු සුබ දවසක්. ඒ වගේම මේ වීඩියෝ කරන විදිය කොහොමද කියලා ඔයගොල්ලෝ පහල කමෙන්ට් කරන්න. අපි තවත් වීඩියෝ එකක් හමු.